පරයි. පරයින්ට කියන්නේ පරයින්ට. මේක මගේ රට යකෝ. උපන්නොත් මැරෙනවා. හරි වට කරලා ගහනවා. ජංගි සුදා හැම තිස්සෙම කියන යන්න එපා පන්සල, උදව් කරන්න එපා, කණ්ඩ දෙන්න එපා, එලවපල්ලා, සිවුරෙන් එලවපල්ලා. දැන් තව ගෝතෙක් එකතු වෙලා පිස්සෙක් ඥානසාර. හරිද? වටෙන්ම මුන් ගහනවා. එහෙම ගහනකොට වෙන්න රත්තරන් මිනිස්සෙක්. ආසියානු මානව හිමිකම් ජාලයේ නිර්මාතෘවරයා. බය නැතුව. කොන්ද පණ ඇති මිනිහෙක් දිමුතු බාලසූරිය. හරි? කණ්ඩායමත් එක්ක ඇවිල්ලා අද ලෝක කාන්තා දිනය දවසේ ගැබිනි අම්මලාට, දුප්පත් අහිංසක කාන්තාවන්ට, අහිංසක දරුවන්ට වියලි සලාක සල්ලි බෙදුවා. උඹලා අපිට ගහනවා. ඒත් මේ වගේ රත්තරන් මිනිස්සු ඉන්නවා. හරිද? නිසා මේ උඹලාට තියෙන ඉරිසියාවක්. උඹලාට හේයි ගා ගන්න වෙනවට මං මොනව කරන්නද? හරිද? අපිව අම්මලා තාත්තලා දෙමාපියෝ හරියට ජාතක කරලා තියෙනවා. ඒකයි මේ සිංහ ගතිය තියෙන්නේ. ඔන්න යන්ට නපුංසක යන ප්‍රශ්නයක්. මහත්තයා ඔබතුමාලා ගොඩක්ම ස්තුතියි. ඔබතුමාගේ කණ්ඩායමට බොහොම ස්තුතියි. හොඳ පණ ඇතුව මගේ ළඟට ඇවිල්ලා උදව් කරා..